Hello everyone. ඔබ දන්නවද මෙන්න මෙවැනි අදහස් ඉංග්‍රීසියෙන් නිවැරදිව ප්‍රකාශ කරන ආකාරය? වේලාව තිබුණොත් මම හෙට එන්නම්. වේලාව තිබුණොත් මම ඔයාට කෝල් කරන්නම්. වේලාව තිබුණොත් අපිට බීච් එකට යන්න පුළුවන්. වේලාව තිබුණොත් යනුවෙන් මෙන්න මෙවැනි අදහසක් කොහොමද ඉංග්‍රීසියෙන් නිවැරදිව ප්‍රකාශ කරන්නේ? හොඳට මතක තියාගන්න. if time permits. වේලාව තිබුණොත් if time permits. වේලාව තිබුණොත් මං හෙට එන්නම්. If time permits, I will come tomorrow. I will come මම එන්නම් හෙට tomorrow. If time permits, I will come tomorrow. වේලාව තිබුණොත් මං හෙට එන්නම්. වේලාව තිබුණොත් මං ඔයාට කෝල් කරන්නම්. If time permits, I will call you. If time permits, I will call you. හොඳට මතක තියාගන්න. හරිම ලේසි භාවිතයක්. ගොඩක් අය දන්නේ නැහැ. වේලාව තිබුණොත් යනුවෙන් මෙන්න මෙහෙම අදහසක් ඉංග්‍රීසියෙන් කියන ආකාරය. තව අපි උදාහරණ කීපයකට යමු. වේලාව තිබුණොත් අපිට බීච් එකට යන්න පුළුවන්. වේලාව තිබුණොත් අපිට බීච් එකට යන්න පුළුවන්. If time permits, we can go to the beach. If time permits, we can go to the beach. හොඳට මතක තියාගන්න. වේලාව තිබුණොත් මම පාටියට කේක් එකක් හදන්නම්. වේලාව තිබුණොත් මම පාටියට කේක් එකක් හදන්නම්. If time permits, I will make a cake for the party. If time permits, I will make a cake for the party. ඒකම අපිට මෙන්න මෙහෙම කියන්නත් පුළුවන්. I will make a cake for the party if time permits. I will make a cake for the party if time permits. ඕනම අවස්ථාවක මේ දෙවිදිහටම අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. I will come tomorrow if time permits. I will come tomorrow මම හෙට එන්නම් if time permits. වේලාව තිබුණොත් ඒ විදිහටත් ඔබට අදහස් කියන්න පුළුවන්. අපි තව උදාහරණ වාක්‍යයකට යමු. වේලාව තිබුණොත් අපිට ඒ ගැන සාකච්ඡා කරන්න පුළුවන්. If time permits, we can discuss it. If time permits, we can discuss it. වේලාව තිබුණොත් අපිට ඒ ගැන සාකච්ඡා කරන්න පුළුවන්. හොඳට මතක තියාගන්න එහෙනම් වේලාව තිබුණොත් යනුවෙන් අදහස් ප්‍රකාශ කරනකොට අපි භාවිත කරන්නේ if time permits. මොකද්ද? if time permits. right. එදිනදා කතනයේදී නිවැරදිව භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. තව අලුත් ලෙසන් එකකින් හමු වෙමු. have a nice day. bye.